Welcome to ePal channel. Made in Sri Lanka beyond eBay. අපේ ශ්‍රී ලංකාව ඇතුලේ නිපදවන්න පුළුවන් දේවල් මොනවද eBay කින් යහට ගිහිල්ලා අපිට විකුණන්න පුළුවන්. eBay එක ඇතුළත් විකුණන්න පුළුවන් විදියකුත් විකුණන්න පුළුවන් වෙන මට්ටමකුත් ඊට අමතරව මම මෙතන ඇත්තටම ફોකස් කරන්නේ මේ eBay එකෙන් එහාට ගිහිල්ලා මොනවද කරන්න පුළුවන් කියන එක ලංකාව ඇතුලෙම. අපි ගොඩාක් dropshipping ගැන හැම වෙලෙම කතා කරනවා. ලංකාවේ බහන්ඩ ගැන ලංකාවේ කරන ඒවා ගැන මම ඇත්තටම බොහොම සුළු ප්‍රමාණයේ වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් මම හිතනවා මේක ගොඩාක් වැදගත් වෙයි කියලා ඒ වගේ වීඩියෝස් හොයන කෙනෙක්ට. ඉතින් eBay එක ඇතුලෙන්ම ගත්ත උදාහරණ කීපයක්ත් මම අරගෙන තියෙනවා. ඊට අමතරව ලංකාව ඇතුලේ ව්‍යවසායකයෙක් විදිහට ගොඩනගෙන්න පුළුවන් විදි. මම හිතන්නේ මේ මම කියන ප්‍රොඩක්ට්ස් එක කවුරුත් try කරලා නැතුවද හැබැයි මේ කැටගරි එක try කරන ගොඩාක් කට්ටිය ඉන්නවා ලංකාව ඇතුලේ. ඉතින් මේ මාකට් එක අපිට ඉන්ටර්නැෂනල් ගෙනියන්න පුළුවන් ලංකාව ඇතුලේ අසීමිත මාකට් එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මේක බලලා ගන්න පුළුවන් කට්ටිය ගන්න විදි කීපයක් තියෙයි. ඉතින් 10 දෙනෙක් බැලුවොත් 10 දෙනා ගන්න විදි කී 10ක් වෙන්න පුළුවන්. ඉතින් මේ 10 විදියකට හරි කමක් නැහැ. ඔයාට පුළුවන් නම් මේක හරියාකාරව මේ අරගෙන කරන්න ගොඩාක් දුරට ඔයාට සාර්ථක වෙන්න පුළුවන් වෙයි. ඇත්තටම මේවා අපි දෛනිකව දකින දේවල්. ඉතින් මට මේක අත්විඳින කෙනෙක්. ඉතින් ඒකයි මම මේක ඕගොල්ලෝ එක්කත් බෙදා ගන්න හිතුවේ. මොකද මේකෙන් ගොඩාක් සක්සස් වෙන්න පුළුවන් නිසා. right එතකොට අපි හැම වෙලේම try කරන්න ඕන ලංකාවේ තුලට dollars අරගෙන එන්න. right we can win the international market. අපිට international market එක win කරන්න පුළුවන්. හැබැයි win කරන්න පුළුවන් මේ සිද්ධාලේපවත් නැත්නම් බාම් වර්ගයක්වත් කුළු බඩුවත් ඒවා විකුණන මේව කරන ගොඩාක් කට්ටිය හිටිනවා. ඉතින් අපි දැනගන්න ඕන අපි බලන්න ඕන ඊට එහාට ගිහලා මොනවද කරන්න. අපි ක්‍රියේටිව් වෙන්න ඕන. හැම වෙලේම අපි වෙනස් දෙයක් කරන්න උත්සාහ කරන්න ඕන. අපි වැරදින්න පුළුවන්. හැබැයි සක්සස් වෙන්නත් පුළුවන්. අපිට අවශ්‍ය වෙන්නේ එක සක්සස් වෙන්න එක අවස්ථාවක් පමණයි. අපිට ෆේල් වෙන්න ගොඩක් වෙලාවල් තියෙයි. හරි. එතකොට අපි ඉන්ටර්නැෂනල් මාකට් එක වින් කරන්න අපි වෙනස් විදිහට හිතන්න ඕන. අපි බලන හැම දෙයක්ම අපේ දෛනික ජීවිතයේ ලැබෙන හැම දෙයක්ම අපි ගන්න ඕන right. ඔයා ඔන්ලයින් සෙලර් කෙනෙක් නම් ඒ සෙලර් කෙනෙක් විදිහට බලන්න ඕන. මම හැම වෙලේම මගේ ජීවිතේ හැම දෙයක්ම බලන්න try කරන්නේ මට මොනවාද මෙතනින් විකුණන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ වැඩදායි දෙයක්. මේ බොරුවට ස්කෑම් කරන්නවත් ස්පෑම් කරන්නවත් නෙමෙයි වැඩදායි දෙයක්. කොහොමද මම මේව කරන්නේ? ඒ රඳුර මට ආඩම්බරෙන් කියන්න පුළුවන් හැකි වෙන්න ඕන. right. මේ දේ කරලා තමයි මම උපයන්නේ කියන එක. අන්න ඒකත් හේම හැකියාව තියෙන්න ඕන. හරි. අපි ඉන්ටර්නැෂනල් මාකට් එකේ වින් කරන මොනවද කරන්න පුළුවන්? මම දන්නවා මගේ ඉක්සි ගැන කරපු වීඩියෝ එක බලලා ගොඩක් කට්ටිය කතා කරලා තියෙනවා. ලංකාවේ බහන්ඩ විකුණුම කියන වීඩියෝස් දෙකක් තියෙනවා. ඒ වීඩියෝ දෙක බලලා කතා කරලා තියෙනවා. එතකොට පැකින් සම්බන්ධව කරන කතා කරලා මේ හැම එකක්ම කරන කට්ටිය ඉන්නවා. ඒ කියන්නේ ලංකාවේ විතර හොඳ ප්‍රජාවක් ඉන්නවා. මෙතනින් එහාට යන්න පුෂ් එකක් තල්ලුවක් අවශ්‍ය කට්ටිය ඊට අමතරව ඒක හොඳට කරගෙන යන කට්ටිය ඉන්නවා හොඳ ආකාරව. හරි. එතකොට මේ ගැන අපි හිතපු නැති පැත්තක් තමයි මම මේ කියන්න යන්නේ. මේකෙන් ලොකු දෙයක් කරගන්න පුළුවන්. one line of demand. එක ලයින් එකක් තියෙනවා ඩිමාන්ඩ් එක ගොඩාක් වැඩි තැන්. අපි ඒවා ඇත්තටම අපේ ඇහැ ගැටෙනවා අපි බලන්නේ නැහැ මොකද්ද කියලා හිතන්නේ නැහැ. right. එතකොට මේ ඩිමාන්ඩ් එක සදාකාල පවතින ඩිමාන්ඩ් එකක්. මොනවාද මේ? සෝස් එක තමයි YouTube. YouTube එකේ තියෙන ගොඩක් දේවල් අපි අපේ කාන්සිය නිවා ගන්න බලන දේවල් ගොඩක් ඇති. ගොඩාක් දේවල් කරනවා. හැබැයි අපි ඒවා කොච්චර විදියට මේ e-commerce පැත්තට ගන්න පුළුවන්ද කියලා අපි හිතන්නේ නැහැ. අපි හැමෙම බලන්නේ බහන්ඩයක් මොනවා හරි එක්කෝ එළවලු කපන එකක් නැත්නම් ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් බදින මේක කන්න ඒ වගේ දේවල් තමයි අපිට හිතෙන්නේ right. මේවා විකුණන්න පුළුවන්. පිහියක් ඇක්ස් එකක් කන්න ඒ වගේ. ඒ සම්ම ඒවා විකුණන්න බැහැ නෙමෙයි පුළුවන්. හැබැයි අපි ලංකාවේ ඇතුලෙන් ඉන්ටර්නැෂනල් මාකට් එකට යවනව නම් මොනවද කරන්න ඕන? දැන් මෙතනදී eBay කියලා මේ ලේබල් එකක් ගහන් තියෙන ඒ ලේබල් එක ගලවලා හිතන්න. eBay කියන එක නෙමෙයි මෙතන කියන්නේ. මෙතන තියෙන්නේ ඔයාට ව්‍යවසායක් විදිහට එහාට ගෙනියන්න පුළුවන් තව line of work එකක්. මේක තමයි ලෝකෙ වැඩිම විකිනෙන එක කැටගරි එකක්. ඒක ගොඩාක් උදාහරණ ගොඩක් කට්ටිය දන්න එකක් තමයි මම කියන්නේ නැහැ. right. ඔයා YouTube එකට ගිහලා nursery rhymes කියලා බැලුවොත් ඔයාට පළවෙනියට හම්බෙන result එක තමයි මේ. මේව ගොඩාක් ඇහැ ගැටලා ඇති. ඇත්තටම මගේ ගෙදරටත් එන්න පොඩි බබෙක් කෙනෙක් මම දෙකමාරක බබා. එයාට බලන්න එයා දැන් ගොඩක් මේවා. ඉතින් මේව බලද්දි මට හිතන දේ මට හිතුණ දේ තමයි මම මේක try කරන්න already දීලත් ඉවරයි. මේ line මේ කියන්නේ production එකක් දීලත් ඉවරයි පොඩක් මේ test කරන්න. මේකේ ඉන්නවා characters ගොඩක්. මේ cocomelon කියන nursery rhymes කියන මේකේ ඉන්නවා ගොඩාක් characters. මේක බලන ඔයාට පේනවා ඇති මෙතන බලද්දි 7 months වලට කලින් එන 79 million මේක බලලා තියෙනවා. මුළු ලෝකෙම එච්චර බලනවා නම් කොච්චර ඔඩියන්ස් එකක් ඉන්නවද? මේක 907 මිලියන් බලලා තිනවා 2 years ගිහිල්ලා. ඉතින් කොච්චර තියෙනවද මේ මම පොඩි එක්සැම්පල් තුනක් පමණයි ගත්තේ. ඉතින් කොච්චර මේ ඔඩියන්ස් එකක් ඉන්නවද? පොඩි ළමයි ඉන්නවද මේක බලන්න. ඉතින් අපි කොහොමදාකාරම දන්නවා ටොයි කියන කැටගරි එකේ ගොඩක් දේවල් කරන්න පුළුවන් කැටගරි එකක්. හරි. එතකොට මේ කොකෝමෙලන් එක කීයක් බලනවද? ඔයාලට පේනවා ඇති 101 මිලියන් සබ්ස්ක්‍රයිබර්ස්ලා තියෙනවා.
මේකේ සබ් channels එකකුත් තියෙනවා. මේක පොඩක් උදාහරණයක් ගත්තේ. ඉතින් මේ කියන කැටගරි එකේ මේ තියෙන channel එකේ මේ ඉන්න character එකට මේ ජෝජෝ කියන character එකට ගොඩාක් කට්ටිය ආසයි. පොඩි ළමයි. එහෙනම් මේවා ඔයා දැකලා තියෙනවද ලංකාවේ එක ස්ටෝර් එකකවත් මේව ගන්න තියෙනවා. මම ඇත්තටම හොයලා මට ගන්න හැකියාවක් ලැබුණේ නැහැ. මගේ පුතාගේ බර්ත්ඩේ එකට මම වෙනම කේක් එකක් හදලා තමයි මේක දුන්නේ. ඉතින් හිතන්න මම මේ විදිහට ඒකට ඇට්‍රැක්ට් වෙලා දිනනවා පුතා නිසා මේක මේව කරන්න. මම මේ ලංකාවේ ඉන්න පොඩි පවුල් මේ කියන්නේ ලංකාවේ ඉන්න පොඩි ලංකාවේ ඇතුලේ පොඩි ගේක ඉන්න කෙනෙක්. ඉතින් එතනට ඇට්‍රැක්ෂන් එක එනවා නම් හිතන්න ලංකාවේ අවුට්සයිඩ් ගිහිල්ලා ලංකාවේ ඉන්න කෝටි 2ක් ඉන්න ජනගහණයෙන් අපි ලක්ෂයක් හිතමු මේ කොකෝමෙලන් බලන්නේ. එතකොට ඇමරිකා ලංකාව යන අනිත් රටවල් වල ලක්ෂ දැම්ම කී දෙනෙක් ඉන්නවද? ලොකු ප්‍රමාණයක් ඉන්නවා. රයිට්. එතකොට හිතන්න හැම වෙලේම අපිට මාකට් අපේ ඉදිරියේ තියෙන අපි හොයාගන්නේ නැහැ. දැන් මම මේකේ මගේ normal තියෙන වීඩියෝ YouTube channel එකක් තියෙන මේ සාමාන්‍ය channel එකක්. ඒකේ මම තප්පර 20 ගානක මේ අප්ලෝඩ් කරා වීඩියෝ එකක් මේ කේක් එක කොකෝමෙලන් කේක් එකට මම හිතන්නේ මැයිවල අද වෙනකොට 1000 ගානක් views තියෙනවා. ඒ කියන්නේ මේ මුකුත්ම කරලා නෙමෙයි නිකම්ම තියලා. ඒ කියන්නේ ඒක බලන කට්ටිය කොකෝමෙලන් කියලා කීවර්ඩ් එකක් දාපුවම වෙන එකක් වෙන්නේ නැති. ඉතින් හැම වෙලේම try කරන්න ඕන අපි මොනවාද ලෝකේ බලන්නේ. අපි දැන් ඩිජිටල් වෙලානේ තියෙන්නේ ලෝකේ බලනකොට මේ වගේ කැරක්ටර්ස් ඉතින් ඉස්සර බලනකොට අපි මොනවද බලන්නේ මිකි මවුස් ඩොනල්ඩ් ඩක් ගූෆි එතකොට ඔන්න ඔය වගේ ටොම් ඇන්ඩ් ජෙරි ඒ වගේ කැරක්ටර්ස් අපි රූපවාහිනියේ මාධ්‍යයෙන් බලන තමයි අපි දැනගන්නේ රයිට් මේව තියෙනවා කියලා. දැන් වෙනකොට ඒක ගොඩාක් ඉදිරියට ගිහලා මේ වගේ කැරක්ටර්ස් එළියට ඇවිල්ලා තියෙනවා. තව ඒව ඇන්ඩ් ඩේව් කියලා තියෙනවා ගොඩාක් තියෙනවා. මම මෙතන මේක විතරයි පෙන්නන්නේ මොකද මේක ඔයගොල්ලෝ එක්ස්ප්ලෝර් කරන්න ඕන. එක්ස්ප්ලෝර් කරාම තමයි ඔයගොල්ලන්ට තේරෙන්නේ. මොකද අපි try කරන්න ඕන මම try කරන්නෙත් ඒකයි ඔලු ටිකක් හදන්න ඕන. ඒ ඔලු ටිකට හැම වෙලේම ෆීඩ් කරන්න ගියොත් මේ දේ ඒක පුරුදු වෙන්නේ තව කෙනෙක් ෆීඩ් කරනවා බලගෙන. අපි හිතන්නේ අපි කියන්නේ යැපෙනවා කියලා. අනේ යැපෙනවා බලන් ඉන්නවා රයිට් මේක නැහැ. ඕගොල්ලෝ කියලා හොයන්න. මේක එක ලීඩ් එකක් ඔයාලට ලැබුණා රයිට්. මේ ලීඩ් එකෙන් දුවන්න. මම කරන තව දේවල් තියෙනවා මේ හා සම්බන්ධ channels ගොඩාක් තියෙන. ඉතින් බලන්න. The more subscribers they have the more views they have. ඔයා හිතන්න ඔයාට ඒ audience එකෙන් 100ට 1ක් ලැබෙනවා කියලා item එක විකුණ ගන්න. ඔයාට ඉතින් ගණන් කරගත්තොත් ලොකු දෙයක් කරන්න. ඒතර මේක eBay නෙමෙයි ඔයාට එළිය කරන්න පුළුවන් දෙයක්. right eBay එක ඇතුළේ ඕන විකුණන්න try කරන්න පුළුවන්. මේ ඊට පස්සේ ඉතින් එහාට ෆෝම් platform එකට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ FB store එකක් හදාගෙන කරන්න පුළුවන් දේවල්. මොකද audience එක ඉන්නවා. මේවා වැඩි මාකට් කරන්න අවශ්‍යත් නැහැ. මොකද already මේකට ගන්න කට්ටිය already ඉඳි. මොකද වැඩි කට්ටිය මේව කරන්නේ නැති නිසා. right එතකොට මම මේ eBay එකේ search එකක් දැම්මම එච්චර ලොකු කට්ටියක් නැහැ. මේක කරන කට්ටිය ඉන්නවා. China වලින් කරන කට්ටිය. මේක මොකම දේ තමයි ඔළුවේ තියාගන්න මේව drop ship නම් කරන්න යන්න එපා. ඔයා ලංකාවේ ඇතුලෙන් මේක හදලා නිපදවලා මේව කරන්න යන්න. මොකද මේක ඇතුලේ eBay එකේ දැම්මත් මේවට වීරෝ වදින්න අවකාශ ගොඩාක් වැඩි වෙයි. මම මේක eBay එකේ විකුණනවා කියන තැනට මම ගෙනියන්නේ නැත්තේ ඒකයි. eBay එකේ විකුණන්න ඕන පුළුවන් items තියෙන channels තියෙනවා. ඒවත් refer කරන්න මම මේක lead එකක් විතරයි දුන්නේ. ඉතින් මේ වගේ ඒවා ඔයාට පුළුවන් හදලා Etsy එකේ try කරන්න පුළුවන්. ඔයාගේ වෙනම store එකක් ඔයාගේ personal මේ website එකක් හදලා try කරන්න පුළුවන්. ඊට අමතරව FB එකේ ඇතුලෙන් මේව කරලා ඔයාට පුළුවන් මේ market එකක් හදාගෙන විකුණන්න. ඒ කියන්නේ අපි නොහිතන දේවල් තියෙනවා මේ ලෝකයේ ඇතුලේ ඔයාට විකිණිය හැකි. ඉතින් මේ එකක් විතරයි මම එකයි කියන්නේ මේ එකක් විතරයි මේකෙන් පුළුවන් මේ දැන් මේ ජෝජෝ කියන character එක විතරයි නෙමෙයි මේකේ පවුලේ ඉන්න ගොඩක් characters තාත්තා ඉන්නවා අම්මා ඉන්නවා අයියා ඉන්නවා අක්කා ඉන්නවා. එයාගේ වෙනම ඉන්නවා මේ list එකක් මේ එයාගේ move වෙන මේ toys වගේක් අන්න ඒ characters වලට ගොඩක් තියෙන මේ එක channel එකක් විතර මම එකයි කියන්නේ හැම වෙලේම try කරන්න වෙනස්ව හිතන්න වෙනස්ව දකින්න අපි හිතන පොඩි දේ වුණා පුළුවන් අපිට ලොකු දෙයක් කරන්න right එතකොට මෙන්න මේ එක source එකක් මේ YouTube කියන source එක තව එකක් මම කියන්නම් මමත් ගොඩක් විකුණලා තියෙන වීරෝ වැදිච්ච eBay එකේ item වගේක් තියෙනවා හැබැයි මේවා ගොඩක් විකුණන්න පුළුවන් plush toys තමයි මම අර කිව්වේ even if you know or you don't know plush toys දැන් අර දැන් මේ තාම කොකෝමෙලන ගැන කතා කරොත් plush toys ඔයාලට විකුණන්න පුළුවන්. ඔයා plush toys හදන්න දන්න කෙනෙක් කියමුකෝ. right. ඔයාලට ලේසියෙන් හදන්න පුළුවන්. ඔයා නොදන්න කෙනෙක් කියමුකෝ. ඔයාට ඒ හදන කෙනෙක්ට යොමු කරන්න පුළුවන්. right. මට මේක හදලා දෙන්න මෙන්න මේකයි කියලා ගානක් කතා කරලා මේව කළා ඔයාට demand එකක් හදලා දෙන්න කරන්න පුළුවන්. ඉතින් ඒකයි. ඔයාට talent එක නැති වුණත් ඔයාට පුළුවන් talent එක තියෙන කෙනෙක්ගේ අවස්ථාව අරගෙන ඔයාට පුළුවන් ඒක grow කරන්න. එතන ඔයා හරි tactful වෙන්න ඕන. නැත්තම් වෙන්නේ tactic ටුක් වගේ තමයි
මේ වා දේ නොදැන්න කවදාකවත් යනවා දේ දැනගෙන ගිහිල්ලා ඒකට කරනවා මේ විදිහට මම හදලා දෙන්න මේකයි ප්‍රයිස් එක කතා කරන්න කොටේෂන් එකක් ගන්න කැපිටල් එක බිල් කරගන්න අරගෙන මේව කරන්න. ඉතින් 2021 වෙන වල ඉවර වෙනකොට මේකේ ලොකු ඩිමාන්ඩ් එකක් ඔයාලට හදාගන්න පුළුවන් වෙයි කියන තැනට එන්න. මොකද ඩිමාන්ඩ් එක නැති දෙයක් ඩිමාන්ඩ් කරන්න යනකොට අපිට ගොඩාක් ගැටලුවට මුහුණ දෙන්න වෙනවා. හැබැයි ඒක වින් කරගත්තොත් ඔයා ගොඩාක් දුරට ඔයාට උඩට යන්න හැකියාව ලැබේ. You might attract an audience in SL as well. කියන්නේ මම කලින් කිව්වාගේ SL එක ඇතුලේ තින්න පුළුවන් මේව බලන කට්ටිය හැබැයි ගන්න නැති. ඉතින් බලන්න මේ හරියාකාර කෙනෙක් මේක අතට ගත්තොත් ඔයාට පුළුවන් මේ ගොඩාක් ලොකු මාකට් එකකට රීච් කරගන්න. අපි තියෙන පොඩි සිතුවිල්ලකින් තමයි මේක ආරම්භ කරන්නත් උන ලොකු දෙයක් කරගන්න හැකියාව ලැබේ. එහෙනම් try කරන්න. මේ අනිත් එක Lego වල තියෙන mini figures. මේව ඕන තරම් විකුණන්න පුළුවන් ආයි නෑ ඕන විදියකට. මොකද දන්න වැඩි විකුණන කට්ටිය හැබැයි වීර වදිනවා අයින් වෙනවා ඉවරයි. කරන්න වෙන්නේ නෑ ආයි. හැබැයි මේවලත් ප්ලස් ටොයිස් හදන්න පුළුවන්. මේවා හදලා විකුණන්න පුළුවන්. මේවා ඇත්තටම මම ප්ලස් ටොයිස් විකුණනවා මේ මගේ වෙනම ස්ටෝර් එකක තියලා. ඒ කියන්නේ eBay නෙමෙයි වෙනම. ඉතින් ඒ වලින් ගොඩක් යනවා ටී-ෂර්ට්ස් විකුණන්න පුළුවන්. ඒ කියන්නේ ටී-ෂර්ට්ස් වල print කරලා දෙන්න පුළුවන්. ඉතින් මේවට තියෙන ඩිමාන්ඩ් එක වෙන අතකට බලන්න. මොකද ටොයි ගන්න කෙනා ඒකටත් කැමති. ඒව හොයන කට්ටිය ඉන්නවා. ඉතින් මේකේ අර වූල් වලින් හදලා කරන්න පුළුවන්. හිතන්න මම වෙන වීඩියෝ එකත් එක කියලා තියෙනවා. වූල් වලින් හදලා කරන්න පුළුවන්. ටෙඩි බෑ කියන මේ ගණයට හදලා කරන්න පුළුවන්. තව බ්‍රේස්ලට්ස් හදලා විකුණන්න පුළුවන්. මේකේ පෙන්ඩන්ට් එක වගේ හදලා. ඉතින් ගොඩාක් දේවල් තියෙනවා. අර ක්‍රියේටිව් වෙන්න එක තමයි තියෙන්නේ. මම මේ පොඩි ලීඩ්ස් වගේක් දෙන්නේ. ඉතින් ඒකෙන් ඔයා දැනගන්න ඕන කොහොමද ඔයාගේ මාමත ඕපන් කරගන්නේ කියලා. ඒ පාත් එකේ යන්නේ කොහොමද කියලා. මේ ඇක්ෂන් ෆිගර්ස් උත් එහෙමයි. දැන් මෙතන තියෙනවා මේ මංගස් කියන මේ තියෙනවා මේක නම් වීරවත් දෙනවා. ඉතින් කරන්න යන්න එපා. මම මේ උදාහරණයක් විදිහට ගත්තේ. ඉතින් තව ඇක්ෂන් ෆිගර්ස් ගත්තොත් ඇක්ෂන් ෆිගර්ස් උනත් ඔයාට ප්ලස් ටොයිස් විදිහට හදලා විකුණන්න පුළුවන්. ප්ලස් ටොයිස් විදිහට නම් ඇක්ෂන් ෆිගර්ස් නම් එකට වීරවදින්න නැහැ. මේකෙදි එකක් ඔලුවට දාගන්න ඕන. ප්ලස් ටොයිස් eBay එකේ විකුණන්න පුළුවන් ඔයාට. ඔයා ෆ්‍රැන්චයිස් ගැන හිතන් ෆ්‍රැන්චයිස් ගැන මෙන්ෂන් නොකර ඔයා විකුණන ඔයාට ඔයාගේ බ්‍රෑන්ඩ් එක විකුණන්න පුළුවන්. ඔයාගේ හිතන ඇන්තනි කියලා ඇන්තනි කියන නමින් ඇන්තනි කියන බ්‍රෑන්ඩ් එකෙන් ඔයාට විකුණන්න පුළුවන් මේ මොනවාද ඇන්තනි කියන ටොයිස් ටික කියලා. ඉතින් ඒකෙන් නමින් ඔයාගේ නමකුත් හැදේ කවදා හරි දවසක. ඔයා කොච්චර හොඳට ඔයා මේක හදනවද කියන එක තමයි එතනින් මූලික වෙන්නේ. එතකොට මේ බ්‍රෑන්ඩ් එකෙන් ඔයාට පුළුවන් හොඳ ටොයිස් ටිකක් එළියට දාන්න ඔයාට හැකියාව තියෙනවා. ඉතින් ඒක තමයි පළවෙනි දේ තමයි ක්වොලිටි එක. ඔය ටෙඩි බෑර්ස්ලා වගේ ප්ලස් ටොයිස් හදනකොට එක නූල් කෑල්ලක්වත් එළියට පනින්න හදන්න යන්න එපා. හොඳ ෆිනිෂ් එකක් තියලා හදන්න. හරියාකාර එකක් හදලා ආයවුවොත් ඔයා හිතන්න ඔයාට ලොකු ඕඩර්ස් එකක් ගන්න පුළුවන්. අපි මේ ලංකාවේ ඇතුළේ ඇති ගොඩාක් ඔය ප්ලස් ටොයිස් කරන කට්ටිය. ඒගොල්ලෝ ප්‍රොෆෙෂනල් කරන කට්ටිය ඇති, බාගෙට කරන කට්ටිය ඇති. ඉතින් පොඩ්ඩක් හිතලා ඕගොල්ලන්ගේ මේ ලයින් ඔෆ් වර්ක් එකේ හරියට ඕගොල්ලෝ මේක අතට ගත්තොත්, හරියට කරොත් අපිට නොහිතා ගන්න බැරි ඕඩර්ස් වගේක් ගන්න පුළුවන්. ඒක හැම වෙලේම හිතන්න. එතකොට YouTube එකේ තියෙන ඔය බේබි කියන කැටගරි එකේ තියෙන ගොඩාක් ඒවා රිෆර් කරන්න. ඒ වලින් ඔයාට ලැබේ. පොතක් අරගෙන ලියාගෙන try කරන්න. ගිහිල්ලා බලන්න ඔඩියන්ස් එක. ඔඩියන්ස් අඩුම තැනට ඔයා ගිහිල්ලා හේතු වෙන්න. හේතු වෙන නෙමෙයි ඔයා පටන් ගන්න. අර ලංකාවේ තියෙන විදිහට හේතු වෙනවා කියලා කියුණ එකට සමා වෙන්න. හේතු වෙන නෙමෙයි ඔයා එතනින් අන්න පටන් ගන්න. ඒ කියන්නේ හේතු වෙන්න කියම මීන් කරේ අන්න එතන තමයි ඔයාට ගොඩනගෙන්න තියෙන තැන. ඔයා ගිහිල්ලා ඔඩියන්ස් එක අඩු තැනින් ගොඩනගන්න. අන්න ඔයාට හම්බ වෙනවා ලොකු තැනකට යන්න. ඒකට බාධකම් කටුල්ල හම්බ වෙයි. ඒවා මැඩගෙන යන්න අනිවාර්යයෙන්ම හොඳ ශක්තියක් තියෙන්න ඕන. ඒ ශක්තිය නැත්නම් මේ කිසි දෙයක් පටන් ගන්න එපා. Right? With the experience in eBay selling, you can grow outside. ඔයාට eBay experience එක තියෙනවා නම් අන්න ඒක පෙරදරි කරගෙන ඔයාට පුළුවන් එතනින් එළියට ගිහිල්ලා ගොඩාක් දේවල් ගන්න, ගොඩාක් දේවල් කරන්න. දැන් මේක බලන කෙනෙක්ට ගොඩාක් සිතුවිලි ජනිත වෙලා ඇති මේ විදිහට කරනවා අර විදිහට කරනවා අන්න හරි. ඒ ටික හරියට එක්සක් කරගෙන හරියාකාරව මේව කරගත්තොත් ඔයාට පුළුවන් එකලස් කරගෙන හොඳ තැනකට යන්න. ඔයාගේ මේ direct shipping කියන තැනට. direct shipping කිව්වම එකපාරටම මම එකයි කිව්වේ eBay label එක ගලවලා තමයි මේක බලන්න ඕන. eBay label එක බැලුවොත් නම් ඕවා දාගන්න එකතු විදිහට වැදිලා copyrights වැදිලා මේ වෙන්න පුළුවන්. ඉතින් හිතනවා 2021ට අපි යන මේ මොහොතේ අපිට පුළුවන් බලන කෙනෙක්ට ඇත්තටම ගන්න දෙයක් තියෙනවා නම් ගන්න. ඒක බලලා ගොඩක් දේවල් කරගන්න පුළුවන්. මම මේක ඇඩ් කරනවා මගේ direct shipping කියන playlist එකට ඒක බලන්නේ. direct shipping playlist එකේ ගොඩාක් useful දේවල් තියෙනවා. ඔයාට ලංකාවේ ඇතුලේ පිටරට බහන්න යවන විදි පැකේජ් කරන විදි හැම එකක්ම risk free interesting be a maniac conquer from your living room මේ කිව්වේ හැම දෙයක්ම risk එක free
interesting. හොඳ මේනියෙක් කෙනෙක් විදිහට මේක පටන් ගන්න පුළුවන්. ඔයාට පුළුවන් කංක කරන්න ඔයාගේ living room එකේ ඉඳන් එළියටවත් යන්න නැතුව හරියාකාරව මේක plan කරගත්තොත්. right? ඔළුවට දාගන්න එන හරියාකාරව මේක කරගෙන යන්න. Explore, bring models to Sri Lanka. හරියට explore කරන්න ලංකාවට සල්ලි ගේන ඕන තරම් විදි තියෙනවා මේක විදියක් පමණයි. ඔයා explore කරන්න ඔයාටගෙන ඔයාටත් දෙයක් තිබ්බොත් අන්න ඒකත් බෙදා ගන්න ඒක තමයි ගොඩක්ම වටින්නේ. right බොහොම ස්තුතියි එහෙනම් විශ්වාස කරලා බැලුවට good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපි sister channel එකේ email hub තියෙනවා. email group එක තියෙනවා. FB එකේ email page එක තියෙනවා. යක්ෂකයා page එක තියෙනවා. යක්ෂකයා group එක තියෙනවා. යක්ෂකයා channel එක තියෙනවා. යක්ෂකයා වලින් ඔයාට පුළුවන් personally develop වෙන්න ඔයාව කොච්චර groom කරගන්න පුළුවන්ද කියන එක mention වෙලා තියෙන channel එකේ group එකේ ඒ වල links ඔක්කොම තියෙනවා මේ description එකේ. ඒවට එකතු වෙලා කැමති නම් join වෙන්න ඇවිල්ලා ඔයාලට ගන්න තියෙන පුළුවන් හැමදේම අරගෙන ඉදිරියටම යන්න. අපිත් මගේ motto එක වෙන්නේ ඒකයි bring models to Sri Lanka. එහෙනම් all the very best, happy selling.